ඔබ දන්නවා අනුරාධපුරේ රෝහලේ වෛද්‍යවරියකට බරපතල ලිංගික බලහත්කාරකමක් සිදු කිරීම සම්බන්ධයෙන් කාරණාවක්. මේ සම්බන්ධයෙන් පොලිසිය වහාම මැදිහත් වෙලා පර්යේෂණ කටයුතු ආරම්භ කරලා තියෙනවා. මේ විමර්ශන දිගින් දිගටම සිදු කරමින් පවතිනවා. මේ වෙනකොට සැකකරු හඳුනාගෙන තියෙනවා. ඔහු හමුදාවෙන් පලා පුද්ගලයෙක්. ඔහු කවුද කියලා හඳුනාගෙන තියෙනවා. ඔහු දැනට ජීවත් වෙන ප්‍රදේශය නැත්තම් මේ අවස්ථාවේ සිටින ප්‍රදේශ කුමක්ද කියලා මේ වෙනකොට හඳුනාගෙන තියෙනවා. පොලිස් කණ්ඩායම් පහක් මේ සඳහා යොදවලා තියෙනවා ඔහු අත්අඩංගුවට ගන්න. මං හිතනවා ඔහුව කඩිනමින් අත්අඩංගුවට ගන්න හැකියාව ලැබෙයි කියලා. මේ පිළිබඳව විමර්ශන කඩිනම් කරලා මං හිතන්නේ මේ සිද්ධියට වගකිව යුතු පුද්ගලයන් නීති රෑනට හසු කර ගන්න අපි කටයුතු කරනවා. රටේ තොටේ සිදුවන උණුසුම් පුවත් දැන ගැනීමට අභිමානී ව්ලොග්ස් YouTube channel එක අදම subscribe කරන්න. බොහොම ස්තුතියි.